හරිම අවාසනාවන්ත සිද්ධියක්. චරිත් කියලා දරුවෙක් සීදි විනසාගෙන තියෙනවා මේ රැග් එකේ පීඩනය නිසා. ඉතින් ඒකත් එක්ක මේ කතා බහක් ඇති වෙලා තියෙන වෙලාවේ මම පොඩි දේවල් ටිකක් ඕක ගැන කියන්නම් කියලා හිතුවා මගේ යුනිවර්සිටි එක්ස්පීරියන්ස් එකත් එක්ක. එතකොට මම යුනිවර්සිටි එකට ගියේ ඇත්තටම මගේ BSc degree එක කරේ පේරාදෙණිය යුනිවර්සිටි එකේ සයන්ස් ෆැකල්ටි එකේ. ඇත්තටම පේරාදෙණිය යුනිවර්සිටි එකේ සයන්ස් ෆැකල්ටි කියලා කියන්නේ සාමාන්‍ය රැග් ලොකුවටම තියෙන ෆැකල්ටි එකක් කියලා සාමාන්‍ය ප්‍රසිද්ධයි. එතකොට මේක ඇතුලේදී මට දැනිච්ච දේවල් ටිකක් තියෙනවා. ඇත්තටම දෙමව්පියෝ මේක ගැන දැනුවත් වෙන්න ඕනේ. පළවෙනි දේ, දරුවෙක්ට ඔයා ළමයෙක් නම්, ඔයා කැම්පස් යන්න ඉන්න එක්කෙනෙක් නම්, ඔයා හොයලා බලන්න ඔයා යන කැම්පස් එකේ රැග් වගේම රැග් නොවීම, රැග් වීමට විරුද්ධ වෙච්ච නැති ඇන්ටි රැග් ගෲප් එකක් ඉන්නවද කියලා. ඒ උන්ට කියන්නේ සම රැග් උන් කියන්නේ අල කියලා. හැබැයි උන් අල නෑ. උන් තමා රියල් මිනිස්සු, රියල් පිරිමි ටික, රියල් කෙල්ලෝ කෙල්ල ටික උන්. ඇයි ඒ? තමන්ට ෆිසිකලි හැරස්මන්ට් එකක් වෙනකොට ඒකට විරුද්ධ වෙන්න කොන්දක් නැති උන් ඇත්තටම ඩිග්‍රියක් කරන් වැඩක්ද? තමන්ට ෆිසිකලි හැරස්මන්ට් එකක් වෙනකොට නෑ මං ඒකට විරුද්ධ වෙනවා කියලා කොන්ද පණ නැති උන් තමයි රැග් කියන්නේ. දැන් ඇත්තටම සමහරට මේ රැග් කියලා කියද්දි ටියුෂන් ගුරු සමහරට ඉස්සර අපිට කියනවා රැග් එකේ වෙච්ච සුන්දර සිද්ධි. ඇත්තටම ඕකේ සුන්දර සිද්ධි කියලා කියන්නේ දැන් සාමාන්‍ය රැග් එකක් සුන්දර වෙනවා මෙහෙම වුණා නම් නේ. අලුතෙන් ආපු උන් සින්දුවක් කියන්න. අපිට මොන හරි කණ්ඩ ගේන්න. එහෙම කියනවා නම් ප්‍රශ්නයක් නෑ. ඕක ඊට වඩා බරපතලයි. ඕක ඇතුලේ ෆිසිකලි ලොකු හැරස්මන්ට් එකක් තියෙනවා. හරි. මම කැම්පස් ජීවිතේදී ගත්ත කොන්ද පණ ඇති සහ වැදගත්ම තීරණය විදිහට මම හිතන්නේ මම රැග් එකේ මාස එකමාරක් විතර ඉඳලා මට තේරුණා මේක හරියන්නේ නෑ, මේක එහෙන අවුල්. ඒක නිසා මම කෙලින්ම සාමාන්‍ය පේරාදෙණිය යුනිවර්සිටි එකේ නම් නුවර, මම නුවර හින්දා ගොඩක් වෙලාවට අපේ යාළුවොත් කෙලින්ම ඇන්ටි රැග් වුණේ. මම ඔය රැග් ඇන්ටි රැග් කතාව දන්නේ නෑ කැම්පස් එකට යනකම්. ගියාට පස්සේ තමයි දන්නේ රැග් එකට විරුද්ධ වෙන කොන්ද පණ ඇති කොල්ලෝ කෙල්ලෝ තාම කැම්පස් වල ඉන්නවා කියලා දන්නේ මං ගියා. ඊට පස්සේ මමත් ඇන්ටි රැග් වුණා. නමුත් ඔය රැග් වෙච්ච පොඩි කාලය ඇතුලේ මම නම් ෆිසිකලි හැරස්මන්ට් කිසිම දෙයකට මුහුණ දීලා නෑ ඇත්තටම. හරි. ඔය මට නම් කවි කටපාඩම් කරන්න ජ්‍යෙෂ්ඨ උත්තමයා අනම් මනම් ඔය කියන්න වෙලා තියෙනවා. හැබැයි ඔය රැග් කරන උන් ගැන නිකන් හිතලා බැලුවාම දැන් මොන වගේ උන්ද? මං මේ මිනිස්සුන්ට පහත් කරන්න කියනවනේ උන් ඇත්තටම මානසික රෝගීන් තමයි. උන්ට එහෙම කිව්වට කමක් නෑ. උන් මගේ වචනෙන් කියනවා නම් උන් තනිකරම හාල් කෑලි. හාල් කෑලි කියන්නේ ඇයි? ගොඩාක් ඈත පිටිසර ගම්මාන වලින් ඇවිල්ලා ඇත්තටම අර ලස්සනට ඇඳලා පැළඳ ඔයාලා දකින්න තියෙ කොල්ලා කොච්චර ලස්සන ඉන්න ලස්සන ඇඳ ඇඳ පැළඳගෙන පිළිවෙලට ඉන්න කොල්ලෙක් නේ. ඒ වගේ උන්ව පේන්න බෑ රැග් කරන උන්ට. ඇයි ඒ? උන්ට එහෙම ජීවිතයක් නැති නිසා උන් try කරනවා අනිත් උනුත් උන්ගේ මට්ටමට ගන්න. එතන ඒ කොල්ලගේ අර යාළුවා කියපු කතාව පස්සේ අර දීපු වොයිස් කට් එකේ ලස්සන වචනයක් කියවුණා. මොකක්ද කියවුනේ? මම මේක කියනවට කවුරුත් අමනාප වෙන්න එපා. මැදවච්චේ ඉඳලා ආපු ජූනි සින්නෙක්. මැදවච්චේ ඉඳලා ආපු සින්නෙක්. එතකොට මම කියන එක වැරැද්දක් නෑනේ. උන්ගේ ජීවිතේ තියෙන ඇරියස් එක තමයි ඔය කවර් කරන්නේ. එතකොට මම මේ දෙමාපියන්ගේ පැත්තෙන් කියන කතාව. එතකොට ඒක මම කියපු එක වැරැද්දක් නෑ. හරි. උන්ගේ ජීවිතේ තියෙන ඇරියස් එක. දැන් හොඳට ඇඳ පැළඳගෙන එන එකෙක් ගැන උන්ට තියෙන ඉරිසියාවක්. ඒක තමා ඔය රැග් එක පිටින් යන්නේ. දැන් මම නෑ ඇත්තටම සතුටු වුණා කොවිඩ් කාලෙන් පස්සේ දැන් කොවිඩ් වලින් පස්සේ දැන් ඔය බැජ් එක මිස් වෙලා එහෙම යනකොට මේක නතර වෙයි කියලා. මේක ඇත්තටම නතර වෙන්නේ නෑ. මේක මාර ප්‍රශ්නයක්. ලංකාව ඇතුලේ ඔය කැම්පස් යුනිවර්සිටි සිස්ටම් එකේ තියෙන ලොකුම බ්ලැක් මාක් එක ඕක. එතකොට මේ ලොකුම බ්ලැක් මාක් එක යවන්න නම් මට දැනෙන විදිහට මොකද්ද කරන්න පුළුවන්? සාමාන්‍ය රැග් වල වුණත් සාමාන්‍යයෙන් ටිකක් හොඳ පවුලකින් ආපු එකෙක් පස්සේ දෙවෙනි වතාවට ගිහිල්ලා වෙන එකෙක්ව රැග් කරන්න යන්නේ නෑ. ගොඩාක් ඈත පළාත් වලින් තමා ආපු උන් රැග් කරන්නේ. උන්ව දැක්කහම නිකන් කළු කර්කශ කරවල කෑලි වගේ උන් තමා. ඇත්ත කතාව. උන්ට එහෙම කිව්වට කමක් නෑ. මිනිස්සුන්ට බයින්න හොඳ නෑ. හැබැයි උන්ට එහෙම කියන්න ඕනේ. හරිද? එතකොට ඔය රැග් එකේ කතාව තියෙන්නේ පළවෙනි දේ ඕකේ නීතිමය පැත්ත ගැන දැන් ඔයා කැම්පස් එකට සිලෙක්ට් වෙලා ඉන්නවා නම් හෝ ආයේ යන්න ඉන්නවා නම් හරිද? ඕක ඇතුලේ ඇත්තටම රැග් එක වගේම ඇන්ටි රැග් ගෲප් එකක් තියෙනවද කියලා චුට්ටක් හොයලා බලන්න. දැන් මම වුණත් කැම්පස් එකට යනකොට ඇන්ටි රැග් ගෲප් එකක් තියෙනවා කියලා දන්නේ නෑ. ගියාට පස්සේ තමයි දන්නේ මෙහෙම කතාවක් තියෙනවා කියලා. ඊට පස්සේ ටික දවසක් ගිහිල්ලා මම ඒක අනිත් එකට මාරු වුණා. එතකොට කට්ටියට එනවා මෙන්න මෙහෙම එකක්. බුදු අම්මේ මොකද්ද? අල වෙන එක. එන අවුලක් නේ අල වෙන එක කියලා. කිසිම අවුලක් නෑ. දැන් මගේ අත්දැකීම් විදිහට පේරාදෙණිය කිසිම අවුලක් නෑ. අපේ බැච් එකේ හිටියේ 450ක් විතර. ඒකෙන් 150ක් විතර හිටියේ ඇන්ටි රැග් අය. අල කියන්නේ ඕක අගෞරව කරන්න. ඇත්තටම උන්ට තමන් කොන්දපණ තියෙන කොල්ලෝ කෙල්ලෝ සෙට් එක. උන් ඇත්තටම ගත්තොත් හොඳ පවුල් වල හොඳ පසු හොඳ පවුල් කියන්නේ සල්ලිකාර නෙමෙයි. හොඳ පවුල් වල හොඳ පසුබිමක් තියෙන උන් තමන් ඇත්තටම ඇන්ටි රැග් වෙන්නේ. මොකද උන්ට වෙන එකෙක්ව උන් හැරස්මන්ට් වෙන්න හැරස් වෙන්න කැමතිත් නෑ. තව එකෙක්ව වද හිංසනයට ලක් කරන්නත් කැමති නැති ඇත්තටම අර අපි කියන්නේ.. ශිෂ්ට සම්පන්න උන් ටික තමයි ඔතනට යන්නේ. හරි? අනිත් එක මට ඔය සිද්ධිය කියද්දි දැන් මම කැම්පස් එකට ගිහලා දැන් අවුරුදු ගාණක් දැන් 2017 16 සිද්ධි මේවා 2017 වගේ සිද්ධියක් මේක. මට මතකයි දැන් ටික දවසක් ගිහලා පළවෙනි සතියේ මල් සතිය කියලා තියෙනවා. ඒකෙදි අනේ මල්ලි කොහොමද ඔයා කෑවද බිව්වද කියලා අහලා එහෙම සතියක් තියෙනවා. හරිද? ඊට පස්සේ තමයි මුන් නිකන් අමුතු රෞද්‍ර වෙලා නිකන් අර එන ෆෝම් එකේ එන්නේ. දැන් ඔය කාලේ වෙනකොට ඇන්ටි රැග් රැග් බෙදෙනවා. හරි? එතකොට මට මතක එක ලෙක්චර් එකක් තිබිලා මුළු බැච් එකට මේ ලෙක්චර් එක තිබ්බා. ඇන්ටි රැග් උන් ටික ගියා. ගියාට පස්සේ රැග් උන් ටික ඉතුරු. ඒ කාලේ මම ඇන්ටි රැග් වෙලා නෑ තාම. හරිද? එතකොට එක කෙල්ලෙක් නැගිටලා කිව්වා කොන්ද පණ තියෙන පට්ට සුපිරි කෙල්ලෙක් කිව්වා අපි බැච් එකක් විදිහට ඇන්ටි රැග් වෙමු. අපි රැග් එකට විරුද්ධ වෙමු කියද්දි උඹලා හිතන්නේ කවුද නැගිටලා කිව්වේ නෑ රැග් වෙන්න මේක කරන්න බෑ හරි භයානකයි මේක මාර ලොකු කැම්පස් එකක් අපිට මේ ඉන්න බැරි වෙයි අනම් මනම් බැච් එක පිටින්ම අපිට යන්න වෙයි ගෙදර කියලා කිව්වේ කොල්ලෙක්. ඇත්තටම සමහර පී ගති නතර කරගන්න කැම්පස් එකට යන්න කලින් ඒ වගේ දෙයක් වුණොත් ඒකට විරුද්ධ වෙන්න. හරි. ඔය රැග් එක ඇන්ටි රැග් රැග් කතාව නතර කරන්න බැරි ගොඩක්ම ළමයි විදිහට ඕගොල්ලෝ ඒකට යටත් වෙන එක. Tamanට කොන්ද පණ ඇතුව පර්සනැලිටි එකක් තියාගෙන යන්න. හරි අපි හිතමු ඔයා බැච් එකෙම කොන් වුණා. අවුලක් නෑ ඔයාගේ වැඩේ කරන්න ගිහිල්ලා සද්ද නැතුව. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඇත්තම කතාව ඔය ඇන්ටි රැග් වුණා කියලා කැම්පස් එකේ ක්‍රීඩා කරන්න බෑ, ස්පෝර්ට්ස් කරන්න බෑ. මේ ඇකඩමික් ඒවා කිසිම දෙයකට සහභාගී වෙන්න බෑ. එහෙම එකක් නෑ. හරි? ඕන දෙයක් කරන්න පුළුවන් ඇන්ටි රැග් වුණත්. හරි? ඒක මම අත්දැකීමෙන්ම දන්නවා. ඉතින් ඒක නිසා ඔයාලට කියන්න තියෙන්නේ කොන්ද පණ ඇතුව කැම්පස් එකට දෙමව්පියන්ටත් කියන්න තියෙන්නේ එතන ලොකු දෙමව්පියෝ ලොකු වරදක් කරලා තියෙනවා. මොකද්ද? ළමයාට එහෙම දෙයක් වෙනවා කියද්දි දෙමව්පියෝ ඒක අහලා ඇත්තටම මට හිතෙනවා පියවරක් ගන්නෑ නෑ කියලා. ඒක එහෙම ඉඳලා තියෙනවා. ඊට පස්සේ දෙයක් වුණාට පස්සේ කිසි මොන දේ කරත් වැඩක් නෑ. ඒක නිසා දෙයක් වෙන්න කලින් දෙමව්පියෝ විදිහට ඔයාලා චුට්ටක් හොයලා බලන්න දරුවා යුනිවර්සිටි එකට චුට්ටක් ඈත පළාතක ගියොත් එහෙම මොකද්ද තත්ත්වය කියලා. හරි. සමහර වෙලාවට දැන් අපි දැන් මම පේරාදෙණිය ගියේ මම නුවර ඉන්නේ. එතකොට මේ තත්ත්වය දන්නවා, මේ පැත්ත දන්නවා. කොහේ හරි තැනක ගිහිල්ලා ඈත පළාතක ගිහිල්ලා අපි අමාරුවෙන් අපි දන්නවා දැන් මමත් උගන්නන නිසාත් දන්නවා කොච්චර දෙමව්පියෝ දරුවෙක්ව ගොඩ දාන්න මහන්සි වෙනවද, කොච්චර වියදම් කරනවද, කොච්චර බලාපොරොත්තු තියාගෙන ඉන්නේ. එහෙම තියාගෙන කැම්පස් එකට ඇවිල්ලා දරුවව අතාරින්න එපා. මොනවද වෙන්නේ කියලා හොයලා බලන්න ඒ කැම්පස් වල. පුළුවන් නම් ඇත්තටම ඔයගොල්ලන්ට පුළුවන් නම් දරුවව කැම්පස් එකට දාලා චුට්ටක් ඇවිල්ලා ඇවිල්ලා බලන්න මොකද්ද තත්ත්වය, කොහොමද තත්ත්වය කියලා. සමහර වෙලාවට ඔය ඇන්ටි රැග් දැන් රැග් එකෙන් බේරෙන්න පුළුවන් එක විදිහක් තමයි සමහරට හොස්ටල් වල නතර වෙන්නේ නැතුව ඔයාට පහසුකමක් තියෙනවා නම් පිට තැනක නතර වෙන්න බොහෝ වෙලාවට ඔය රැග් එකෙන් බේරෙන්න පුළුවන්. ඇත්තටම. ඒ කියන්නේ ලොකු ඔය ෆිසිකලි හැරස්මන්ට් කරන්න බැරි වෙනවා. ඒත් එක්කම නීතිමය පැත්ත ගැන චුට්ටක් හොයලා බලන්න. දැන් ඔය වගේ දෙයක් හැරස්මන්ට් එකක් කරනවා නම් අපේ රටේ නීතියක් තියෙනවා. ඉතින් ඒ නීතිය අනුව පියවර ගන්න පුළුවන්. අපි මම මේ කියපු කාරණා ටික මනසේ තියාගන්න ඔයාලා කැම්පස් එකට ගියොත් හරි ඔයාගේ දරුවෙක් හරි කැම්පස් එකට ගියොත් මේ ටික හොයලා බලන්න. මේ ටික හොයලා බලලා මේ වගේ දෙයක් තිබ්බොත් ඒකට විරුද්ධ වෙන්න. හැම වෙලාවම බොහෝමයක් කැම්පස් වල ලංකාවේ රැග් එකට විරුද්ධ වෙච්ච කොන්ද පණ තියෙන ඇන්ටි රැගර්ස්ලා ඉන්නවා. හරි, ඇන්ටි රැගර්ස්ලා වෙනෙවි උන් තමයි ශිෂ්‍යයෝ ඇත්තටම. හරි. එතකොට ඒ වගේ පිරිසක් ඉන්නවනේ ඒ කණ්ඩායමට එකතු වෙන්න. ඒ කණ්ඩායමත් එක්ක මේක වෙනුවෙන් වැඩ කරන්න. අනිත් එක තමයි ඔයා රැග් වුණා නම්. හරි, අපි හිතමු ඔයා මේ අවුරුද්දේ ෆස්ට් ඉයර් එකේ රැග් වුණා. ලබන අවුරුද්දේ පොඩි උන් රැග් කරන්න යන්න එපා. ඔයා වින්ද දුක උන්ටත් දෙන්න එපා. ඕක වෙන්නේ ඒකනේ. එතකොට ඔය රැග් කරන උන් හිතන්නේ මට හිතෙන්නේ අපිත් ඒ දුක වින්දා, එහෙනම් අනිත් උන්ටත් ඒ දුක දෙන්න ඕනි. එහෙම එකක් නෑනේ. එහෙම එකක් නෑ. ඒක එතනින් නතර කරන්න. හරි. ඒක කරන උන්ට විරුද්ධ වෙන්න. ඒක ඒ වද හිංසනයෙන් ලක් වෙන උන් ආරක්ෂා කරන්න. එහෙම කරා නම් මේක නතර වෙයි. හරි. ඉතින් ඒ විදිහට මේක කරන්න ඇත්තටම මට ඒ වීඩියෝ එක දැක්කට පස්සේ, ඒ නිවුස් එක දැක්කට පස්සේ වෙච්ච කනගාටුවට සහ මට වෙච්ච මේ සිද්ධි ටිකත් එක්ක පොඩි හරි අදහසක් මේක ගැන කියන්න ඕන කියලා හිතෙච්ච නිසා තමයි මේ වීඩියෝ එක කරේ. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු..